හෙලෝ ගයිස්, ඔන්න ඉතින් අද යන්නේ ගයිස් අපි කෙලින්ම හાર્ඩ් ඩිස්ක් එකක් මස් කරන්න තමයි යන්නේ, හරිද? PC hard disk එකක් මස් කරන්න තමයි යන්නේ. ඉතින් මේක වැඩ කරනවා. මේ තමයි අයිටම් එක තියෙන්නේ. එහෙනම් අපි ඉන්ට්‍රෝ එකට ගිහින් ඇවිල්ලා ගයිස් මේක අන්බොක්ස් කරමු. අන්පැක් කරමු, හරිද? සුපිරි සුපිරි යන් යන්. හරි ළමයි, ඉතින් ඔන්න ඉතින් අපි ගමු. මෙන්න මේ අයිටම් එකෙන් තමයි ගයිස් මේ ගලවන්න වෙන්නේ. නට් හයක් තියෙනවා අපි ගලවගමු ෂේප් එකේ. නෑ, නට් හතක් තියෙනවා. මෙන්න මේ ආකාරයෙන් ගලවලා අන්තිමට ටික ඇඟිල්ලෙන් ගලවලා දෙමු. හරි ළමයි, මෙන්න ආකාරයෙන් ගලවලා දාන්න ඕන ළමයි. ඉතින් තාම අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඉතින් වීඩියෝ එක වෙනකම් බලලා වීඩියෝ එක ගැන මොකක් හරි කමෙන්ට් එකක් දාන්න යන්න. ඉතින් මං හිතනවා ආතල් එකක් ගන්න මේ වගේ එක්ස්පෙරිමන්ට් තව ඉස්සරහට කියනවා ළමයි. අපි පොඩි ෆෝන් එකක් කෙලින්ම 230 කරන්ට් එකට ගහලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් ගලවන්න බෑනේ. තව නට් දෙකක් තියෙනවා, ඒ දෙකත් ගලවලා කලබලයට පාන්න වෙනවා. ඉතින් මේක වැඩ කරනවා, පවර් එක එනවා, ඒ වුණාට මේ කනෙක්ට් වෙන්නේ නෑ, ඒකයි ගලවන්නේ. අපි බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ගලවලා මස් කරලා දාමු මේක ළමයි. මෙන්න මෙතනත් දෙයක් තියෙනවා. හරි, දැන් උස්සමු බලන්න ගැලවෙයිද කියලා. පොඩ්ඩක් එළවිලා වගේ තියෙන අම්මට. හරි ගයිස්, මේක තමයි ගලවගත්තම තියෙන්නේ. ඔයාලා පේන විදිහට ඉතින් කණ්ණාඩියක් තියෙනවා, ඊට පස්සේ පොඩි අයිටම් කෑලි ටිකක් තියෙනවා. ඩිස්ක් එක මේක තමයි මං හිතන්නේ. ඔව්, පොඩ දූවිලි තියෙනවා අවුලන්නේ. ඔය තමයි ගයිස් අයිටම් එක තියෙන්නේ. අපි නම් මේක පවර් එකට කනෙක්ට් කරගෙන බලමු කොහොමද කැරකෙන්නේ කියලා. හරි, තාම කැරකෙන්නේ පොඩි අවුලක් ඇති. මං බලන්න කැරකෙන්නේ තේයි කියලා. මං හිතන්නේ පවර් එක සෙට් වෙලා නෑ දැන්. හරි, අර ස්විච් එක දැම්ම අලු වෙන්නේ නැති කැරකෙනවා. සද්ද ඇහෙන ටොක් ටොක් ගානවා. අර කෑල්ල වැඩ කරන ඒ වුණාට ඉතින් PC එකට කනෙක්ට් වෙන්නේ නෑ ළමයි. පොඩි ෂෝට් එකක් තියෙනවා මං හිතන්නේ ඒකේ. පේනවනේ ඔය කූරෙන් තමයි ගයිස් ඩේටා ගන්නෙ. හරිද? මේක එක CD එකයි තියෙන්නේ. මේක 256 GB එකක්ද ඔයගොල්ලෝ? මගේ කෑලි වැඩ කරන්නේ. පේනවනේ පට්ට ස්පීඩ් එකෙන් කරගෙන ආවා. නේ කොහොමද ස්පීඩ් එක? සුපිරි ස්පීඩ් එකක් තියෙනවා. මෙන්න මේ කෑල්ල නටනවා ළමයි, හරිද? මරු ආතල් එකක් තියෙන එකේ ඇතුලේ කණ්ණාඩියකට වගේ නේ යූස් කරන්න පුළුවන් ඒක ඉතින්. ඉතින් මේ හાર્ඩ් ඩිස්ක් එකක් ගලවලා තියෙන අය යටින් අනන කමෙන්ට් එකක් දාගෙන යන්න. ලොකු දෙයක් නෑ ඉතින් මේක නේ. මෙතනින් මම පවර් එක දීලා තියෙන තමයි අපේ පවර් සප්ලයි එක. මම ඒ අයිටම් එක තියෙන්නේ. ටොක ටොක ගානවා ගයිස්. බලත් ඉතින් ගලවලා බලන්න ගෙදර තියෙන පවර් සප්ලයි එක ඉන්නේ ලීක් කරපු හાર્ඩ් එකක් අරන් ඉන්න ගලවලා බලන්න. නෑ තමයි ගයිස් අයිටම් එක ඉතින් ලොකු දෙයක් නෑ, පට්ට උලන් පාරක් කරගෙන අපි තවත් අලුත් වීඩියෝ එකකින් අද ගේන්නම්. බයි බයි..